50ත් 60ත් අතර, 60ත් 70ත් අතර මේ කාලය ඇතුළත දුබලතාවය වළක්වා ගන්න, නැත්නම් තරුණ බව ආරක්ෂා කරගන්න කරන්න පුළුවන් දේවල් ගොඩක් නුත් තියෙනවා. ඒකට වැදගත්ම දෙයක් තමයි ශාරීරික ක්‍රියාකාරකම් නිරතරව පවත්වාගෙන යන එක. විශේෂයෙන්ම තමන්ට හොඳ ව්‍යායාම් රටාවක් පවත්වා ගන්න පුළුවන් නම් ශරීරයේ දුබලතාවය අඩු කර ගැනීමට ඒක ඉතාමත් උදව් වෙනවා. විශේෂයෙන්ම කුඩා බර ඉසවීමේ ව්‍යායාම වගේ දේවලුත් වයසක අයට කරන්න පුළුවන්. මේවට අපි කියනවා රෙසිස්ටන්ට් එක්සර්සයිසස් කියලා. ලෝකේ අධ්‍යයන වලින් වැඩිපුර පෙන්වලා තියෙන්නේ රෙසිස්ටන්ට් එක්සර්සයිසස් වලින් තමයි වැඩිපුරම ඒ දුබලතාවය අඩු කරගන්න කරන්න පුළුවන්. ඒ කියන්නේ වයසට යනකොට ජිම් එකකට යනවා කියන එක ඒක හොඳ දෙයක්. නරක දෙයක් නෙමෙයි. බර ඔසවන එක හොඳ දෙයක්. අපි සාමාන්‍යයෙන් හිතනවා බර ඔසවන්න හොඳ නෑ කියලා නේද? නමුත් පුළුවන් විදියට පොඩි පොඩි බරවල් වලින් පටන්ගෙන අපිට පුළුවන් මේ රෙසිස්ටන්ට් එක්සර්සයිසස් කරන්න. මේ සඳහා මේ වෛද්‍යවරයෙක්ගේ නිර්දේශයක් සහ උපදෙසක් ගන්න එකත් හොඳයි. ඒකෙන් අපිට දුබලතාවය වළක්වා ගන්න ගොඩක් උදව් වෙනවා..